හරි. මම අවසානටම කිව්ව දේ තමයි repair kit භාවිතා කරනකොට genuine repair kit එකක් භාවිතා කරන්න කියලා. මම දැන් මේ ඉන්න වාහනය මේක කලින් ඉන්ජෙක්ටර් ප්‍රශ්නයක් ඇවිල්ලා repair කරපු වාහනයක්. හැබැයි ඒ repair එකෙන් පස්සේ මේක හිමිකර මහත්මයාට සතුටුදායක ගමනාන්තයක් යෑමට නොහැකි වුණා. ඉතින් අපි බලමු මේ genuine repair kit නැතුව Chinese repair kit වලින් ඇති වෙලා තියෙන බලපෑම මේ වාහනේට. හරි. දැන් මේ වාහනේ අපිට ෆැමිලිය troubles නෙමේ දක්නට ලැබෙන්නේ පළවෙනි එක. මම මුලදීම කිව්වනේ ඔයාගේ ඉන්ජෙක්ටර් වල ගැටලුවක් ආවහම ස්ටාර්ටින් ඩිලේ එකක් හට ගන්නවා කියලා. නමුත් මේ repair kit දැම්මම Chinese එක එහෙම ස්ටාර්ටින් ඩිලේ එකක් නම් හට ගන්න නැහැ. බලන්න. කිසිම ගැටලුවක් නැතුව ස්ටාර්ට් වෙනවා. හැබැයි මම කීව මේකේ එන්ජින් එකේ අපිට දක්නට ලැබෙන ඒ මිහිරි ශබ්දය නැතුව ගිහිල්ලා තියෙනවා. අපර බලන්න. ඒත් එක්කම ඔයාට පේනවා එන්ජිම බැලන්ස් නැහැ. වාහනේ ඉන්ජෙක්ටර් බැලන්ස් නැති හින්දා එන්ජිම ගැස්සෙනවා. ඒ වගේම අපි අහලා තියෙන ඩීසල් ගවන් වීමකුත් සිද්ධ වෙනවා. ඒ වගේම ඩීසල් ඕවර්ෆ්ලෝ වීමක් ඉහළ ගොස් තියෙනවා. බලන්නකෝ. ඉතින් මේ දේවල් වලට අමතරව තවත් විනාශකාරී දෙයක් මේ ඩුප්ලිකේට් repair kit භාවිතයෙන් සිද්ධ වෙනවා. බලන්න. මේ බලන්න පිස්ටන් එක මතට ලැබිය යුතු ප්‍රමාණයට වඩා වැඩි ඩීසල් ප්‍රමාණයක් ලැබීම හේතුවෙන් ඒ ඩීසල් පිස්ටන් රින්ග් හරහා එන්ජින් ඔයිල් සමග මිශ්‍ර වෙලා තියෙනවා. ඉතින් මේ එක්ක මේ එන්ජින් ඔයිල් වල තියෙන thickness එක ගොඩාක් අඩු වෙලා. ඔයාගේ ජීප් එක ඔයා ඉස්සරහම බලාගෙන ඉද්දි ගෙවි යාමකට ලක් වෙන්න මේක බලපාලා. අපි ලබන්න හදන ලාභයක් කෙටි ලාභයක් නිසා දීර්ඝකාලීනව විනාශයකට මේ එන්ජිම අපි පත් කරලා. ඉතින් මේ වීඩියෝ එකේ අපි දිගින් දිගටම කතා කරේ common rail direct injection එකක් තියෙන වාහනයක්. අපි යට දෙන්න ඕන ට්‍රීට්මන්ට් එක කොහොමද?
ඒ වගේම ඉන්ජෙක්ටර් වල ඇති වෙන ගැටලු මොනවාද? ඒ ගැටලු අපි හඳුනාගන්නේ කොහොමද? ඒ ගැටලු හඳුනාගෙන අලුත් වැඩියාවකට යද්දී අපි විසින් කළ යුතු ගුණාත්මක සේවය කුමක්ද? ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාගේ ජීවිතයට අලුත් දෙයක් එකතු වුණා නම් ආසයි අපි ඒ ගැන දැනගන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ කරන්න අවශ්‍ය ඔයාලට දැනෙන මොනවා හරි පැතිකඩක් තියෙනවා නම් ඒ ගැන දැනගන්න අපි ආසයි. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බෙමු.